පස්සේ අනෙක් සත්වයන්ට, සාමාන්‍ය ලෝකේ ඉන්න මනුස්සයන්ට බුදුරජාණන් වහන්සේ පෙන්නනවා ලෝක විෂය කියන්නේ අචින්ත්‍යයි. සාමාන්‍ය කෙනෙක් මේ විශ්වය ගැන, ලෝකය ගැන කොහොමද එහෙම වෙන්නේ, පිටසක්වල කොහොමද සත්වයෝ ඉන්නේ, ඕවා හොය හොයා ඒ ගැන විමස විමස ඉන්න ගියොත් ඔහු එක්ක විපිලිසර භාවයට පත් වෙනවා මිසක් ඔහුට මේ ලෝක විෂය නම් සාමාන්‍ය කෙනෙකුගේ නුවණකට තේරුම් ගන්න පුළුවන් කමක් නෑ. ඒ වගේමයි බුද්ධ විෂයත් අචින්ත්‍යයි. බුදු කෙනෙකුගේ හැකියාවන් ගැන, බුදු කෙනෙක්ගේ විෂයපථයන් ගැන,